වඳින්නම්. සම්මා සම්බුදු සරණයි සැමටම දෙවි රැකවරණයි. අදහස් මගේ පවසන්නට සැමගෙන් අවසර යෙදුමයි. අපි උල්ලලට වැඩම කළෝ ගරු මෙහෙණින් වහන්සේලා පාද නැමද අවසර ගමි. වැඳ නමදි මිදුම් වෙනුවත් කාගෙත් හිත ගත දිනනා සේවය එක ලෙස කරනා හමුදා මහතුනි ඔබගෙන් අවසර ගන්නම්. අද දින අවසර ගන්නම්. ගුණවත් මව්පියවරුන්ද වෙතටයි මේ මගේ ඇරයුම. ඔබ සැමගෙන් මේ අද දින අවසර ගන්නම්. අද දින අවසර ගන්නම්. දුවේ පුතේ මේ අහන්න ඔබටයි මම පවසන්නේ. අනාගතේ ජය ගන්නට ළමා සමිති පිහිටන්නේ. අද පොඩි දරුවා හෙට දින ලොකු මිනිසෙකු වන්නේ. පියරතන විද්‍යාලයේ ගුරු මහත්මියනුත් ඉන්නවා. ඒ සියලුම දෙනාට මම මගේ අදහස් කියන්නේ මේ මේ සිඟිති ළමා සමාජය අවුරුදු 10කට 15කට කලින් අතුකොල්ල සමය ශාලාවේ පිහිටලා තිබිලා තියෙනවා. කොහොම හරි මේක ගෙනිච්ච සංවිධායකතුමා හරි තුමිය හරි ඒක දක්ෂතාවයේ අඩුකම නිසා වෙන්න ඇති ඒක ගිලිහිලා ගියා. ඊට පස්සේ 2019 දී මට මේ පෙර පාසල බාර ගන්න කියලා ඒජී මහත්මයා ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ ඒජී මහත්මයා ඇතුළු අපේ මිස්ලා සියලුම දෙනා කිව්වා කොඩිමැණික මිස් තමයි ගුරුගලත්තට මේ ටික කරලා දෙන්න පුළුවන් මේ කෙනා කියලා මට බාර ගන්න කියලා. ඇත්ත වශයෙන්ම මං ඒක බාරගත්තා. ඒ බාරගත්තේ මං මේ ගමේ ඉන්න දරුවන් වෙනුවෙන්. මගේ කිසිම ළමෙක් මෙතෙන්ට එන්නේ නෑ. ඉතින් මං ඒ වගේ කැපවීමක් දරලා අපේ මිස්ලා දන්නවා මං වයසක වුණත් මගේ දක්ෂතාවය වැඩි. මොකද මං පෙර පාසල් අධ්‍යාපනය අවුරුදු 48ක් කරා..